අඟහරුවාදා තිබිච්ච ඔබතුමාගේ වැඩසටහන නිසා අපි බලාපොරොත්තු වුණා යම්කිසි වෙනස් පුහුණු වැඩසටහනකට එන්න අපිට අවස්ථාව සලස්සලා දෙන්න කියලා. ඉතින් ඒක ඇත්තටම අපි මෙතෙන්ට එනකොටත් කොහොම වුණත් අපිට සැකයක් තිබ්බා. ඉතින් අපි හුඟක් දේවල් දිහා බලන්නේ සැකයෙන්, මේ කුතුහලයෙන් මේක කරගන්න පුළුවන් වෙයිද බැරි වෙයිද, අපි වගේම දන්නේ නෑ ඔය අනිත් ඔය කියන පුහුණුකරුවෝ කියන හැඟීමකින් තමයි අපි පුහුණු වැඩසටහනට සම්බන්ධ වුණේ. ඉතින් කොහොම වුණත් අපි ඇත්තටම පටන් ගත්ත දෙයින් නෙමෙයි අපි නැගිටලා යන්නේ. ඔබතුමාට ඉතාමත්ම ස්තුතියි. මොකද ඔබතුමාට වඩා මෙතන ඉන්න වැඩි පිරිසක් වයසින් වැඩි කණ්ඩායමක් මෙතන ඉන්නේ. සර් කියන්නේ අපි වයසින් වැඩි, අපි තමයි ඔබතුමාට සර් කියන්නේ. අපි හද පුරාම අපිට ඔබතුමාට සර් කියන්න අපිට පුළුවන්කම තියෙනවා. ඔබතුමා විශේෂයෙන්ම ඔබතුමාට තියෙන මේ ඉතාම විශාල කාර්ය බහුලත්වයෙන් මැද්දේ මෙතෙන්ට ආව. මේ වැඩසටහනේ මුල ඉඳන් අපි මේ හවස මේ දක්වා ඉගෙන ගත්ත දේ අනුව ඔබතුමා මෙතෙන්ට සම්බන්ධ කර දීම වෙනුවෙන් අපි විශ්වයට අපේ ස්තුතිය පිරිනමනවා. ඒත් එක්කම අවසාන වශයෙන් මේ වැඩසටහන අවසන් කරන්න ඔබතුමා භාවිතා කරපු අපි සියලු දෙනාම බම්බු ගස් බවට පත් වෙලා බම්බු වනාන්තරයක් බවට පත් කරන්න අපිට පුළුවන් නම් යම් මේ ඉතා කෙටි කාල සීමාවක් තුළ මං හිතන්නේ මේ වැඩසටහන සාර්ථකයි. අපේ වෘත්තීය මට්ටමින් සහ පෞද්ගලික මට්ටමින් ඒ සඳහා අපි සෑම සියලු දෙනාටම ශක්තිය ධෛර්යය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. බොහොමත්ම ස්තුතියි.